Free Fire Lanka මුළු ලංකාවෙම කොල්ලෝ කෙල්ලන්ට මචං ඉස්සරහට සුපිරියක් වෙන සුභාරංචියක් අරගෙන ආවේ. 100ට 100ක් දවස් දෙකක් ඇතුළත බෑන් කරන්න පුළුවන් ඈ. සමහරක් විට ඒ වෙලේම බෑන් කරන්නත් පුළුවන්. පැනල් ගහන්න නැති ආසාවෙන් ප්ලේ කරන කොල්ලන්ට මචං සුභාරංචියක් ඈ. මේක රැල්ලක් කරන්න ඕනේ ආ. මේක රැල්ලක් කරන්න ඕනේ, ඔයාලගේ සහයෝගය ඕනේ. හැම මැච් එකකම පැනල් යූසර්ස්ලා සෙට් වුණොත් අනිවාර්යෙන් මචං මේ වීඩියෝ ක්ලිප් ෂෙයා කරන්න. ID එකත් එක්කම ෂෙයා කරන්න. මේකට කොහොම පැනල් ගහන කට්ටිය කැමති නෑ හොඳේ. මේකට මේ පැනල් ගහන කට්ටිය මචං මේ බර ඇරියස් කාරයෝ ටිකක් හැදෙයි ඈ මට. හැකියාවෙන් ගහලා බෑන් වෙලා ආයේ සල්ලි දීලා අන්බෑන් කරගත්තා වගේ යාළුවෝ ඉන්නවනම් අනිවාර්යෙන් එයාලගේ ID එකත් එක්ක අපිව දැනුවත් කරන්න. ආ එලකිරි අඩේ පසින්දු මචං ඔන්න වැඩ පටන් අරගෙන. එලකිරි. අද හැපි නිවුස් එකක් අරගෙන ආවේ ළමයි ආ. අද Free Fire Lanka මුළු ලංකාවෙම කොල්ලෝ කෙල්ලන්ට මචං ඉස්සරහට සුපිරියක් වෙන සුභාරංචියක් අරගෙන ආවේ. ඒ අස්සෙන් අපිට BR ගහන්න දෙන්න නැහැලු. හොඳයි. Very good. Very very good. Very very good. අපිටත් හොඳ ආතල් එකක් තියෙ ළමයි. සුපිරි ෆන් එකක් තියෙ, අන්ලිමිටඩ් ෆන් එකක් තියෙ නේ ළමයි. එහෙම නේද? කට්ටිය කමෙන්ට් එකක් දාන්න බලන්න. මේ බලාගෙන ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු, ෂෙයා පාරක් දාමු, සුභාරංචියක් කියන්නම් මේ AC එක දාන්නවා. රිමෝට් එකද? මේ සුභාරංචිය මොකද්ද කියලාත් කියන්නම්. ඒක සුභාරංචිය කියන්නේ මේ මෙහෙමයි. පැනල් ගහන්න නැති ආසාවෙන් ප්ලේ කරන කොල්ලන්ට මචං සුභාරංචියක් ඈ. අපි වගේ කොල්ලන්ට මචං ඔන්න සුභාරංචියක්. හරිද? කට්ටිය ඉක්මනට ෂෙයා පාරක් දාමු. ඉක්මනට ෂෙයා පාරක් දාමු. ඉක්මනට ID එක එවන්න සඳු හෙඩ්ෂොට් රේට් 95යි. ID එව්වට හෙඩ්ෂොට් රේට් 95යි නෙමෙයි මචං POV. ඒ කියන්නේ රෙකෝඩ් එකත් එක්කම ඕනේ මචං. හරිද? රෙකෝඩ් එකත් එක්කම ඕනේ. 100ට 100ක් දවස් දෙකක් ඇතුළත බෑන් කරන්න පුළුවන් ඈ. සමහරක් විට ඒ වෙලේම බෑන් කරන්නත් පුළුවන්. අපි මචං ඒ රැල්ල හදමු. මුළු ලංකාවෙම ඒ රැල්ල හදමු. හරිද? මුළු ලංකාවෙම මේ ඒ රැල්ල හදමු. මේ කට්ටියම ජොයින් වෙන්න ළමයි, මං ග්‍රුප් ලින්ක් එක මං ඔයාලට ෂෙයා කරනවා. ග්‍රුප් ලින්ක් එක ෂෙයා කරනවා. මුළු ලංකාවෙම රැල්ල හදලා ලංකාවේ ෆ්‍රී ෆයර් ගහන කොල්ලෝ ඔක්කොම ඇඩ් කරලා හැම කෙනෙක්ටම BR match එකකදී හෝ CS match එකකදී හම්බෙන හැකර්ස්ලාගේ ස්ක්‍රීන් රෙකෝඩ් එක අරගෙන POV එක අරගෙන මම ග්‍රුප් එකක් දෙනවා. ඒ ග්‍රුප් එකට ඔයාලා දාන්න. ඒ ග්‍රුප් එකට දාන්න තියෙන්නේ ළමයි. ඉතින් ඒක දැම්මට පස්සේ සමහරක් විට එවෙලේම සස්පෙන්ඩ් වෙනවා. හරිද? කට්ටිය කැමතිද? කැමති කට්ටිය කෝ? කැමති කට්ටිය ළමයි ගැම්මට මචං ගැම්මට හાર્ට් ටිකක් දාන්න. ඉතින් ගේම් එකේ ජීව ගුණය නේද ඒකට කියන්නේ. අන්න ඒක රැකගමු ළමයි. නැත්තම් අපරාධේ බං මේ ගේම් එක නැත්තම් තව ටික දවසක් යද්දි තනිකර මචං මේ පඳුරකට පයින් ගැහුවොත් එහෙම 60 හුටා මාරක් ගහනවා. හරිද? අනිත් දේ තමයි ආපහු තව මොනවාද? සල්ලි වලට බෑන් වෙච්ච ඇකවුන්ට් අන්බෑන් කරපු ඒවල ප්‍රූෆ් උත් දාන්න. ප්‍රූෆ් කියන්නේ කලින් අන්බෑන් වෙලා තිබිච්ච ID එකයි. කවින්ද්‍ර අත්තනායක මොකද්ද ඔයා කියන්නේ කොල්ලෝ? මොකද්ද ඔයාට වෙන්න ඕනේ? මේ මොකෙද්ද මු? හරි ළමයි මේ අර සිද්ධියට කට්ටිය කැමතිද? අර සිද්ධියට කට්ටිය කැමතිද? මොකද කියන්නේ? කට්ටිය මොකද කියන්නේ? අපි එහෙනම් ග්‍රුප් එක ෂෙයා කරලා ඒ රැල්ල හදමුද? සපෝට් එක දෙනවද? චැට් එකේ කොල්ලෝ ටික ඔක්කොම සපෝට් එක දෙනවද? මොකද කියන්නේ? ඔයාලා අපිට දාන ස්ක්‍රීන් රෙකෝඩ් එක සහ UID එක. ස්ක්‍රීන් රෙකෝඩ් එකේ පැහැදිලිව හැක් පැනල් යූස් කරනවා කියලා පේන්න තියෙන්න ඕනේ. ඒ කියන්නේ වදින ෂොට් දන්නවනේ ඉතින්. ඒක තේරෙනවනේ. ඒ විදියට තියෙනවා නම් ඔයාලට අපි ප්‍රූෆ් දෙන්නම් අනිත් පැත්තට සස්පෙන්ඩ් කරලා ඇකවුන්ට් එක. අනිත් පැත්තට ඇකවුන්ට් එක සස්පෙන්ඩ් කරලා මචං ලංකාවේ කවුරුත්ම මේ වැඩේ කරලත් නෑ. ඉතින් මම මේක කරන්න පටන් ගන්නෙ බං මේ ආතල් එකේ ගේම් එක ප්ලේ කරන කොල්ලෝ ආපහු මහන්සි වෙලා නිදි මරාගෙන මචං රීජන් ගහන කොල්ලෝ පව්. අන්න ඒක නිසා පටන් ගන්නෙ. මේකට කොහොමත් මචං මේ අනිත් කට්ටිය කැමති නෑ හොඳේ. ඩිස්සරෙන්. මේකට කොහොමත් පැනල් ගහන කට්ටිය කැමති නෑ හොඳේ. මේකට මේ පැනල් ගහන කට්ටිය මචං මේ බර ඇරියස් කාරයෝ ටිකක් හැදෙයි ඈ මට. කමක් නෑ බං. බර ඇරියස් කාරයෝ ටිකක් හැදෙයි. ඒකත් ගැටලුවක් නෑ. ඕවද බං ඔය ප්‍රශ්නද බං අපිට ආවේ. ඒ ඩිස්සරේ. ආ වැංච ආ දන්නා නේ සබ්ජෙක්ට් එක.. හැලෝ කට්ටිය එන්න කියපන්. මේ මොනාද මේ රැල්ලක් හැදෙන්න ඕනේ ළමයි ආ. රැල්ලක් රැල් බෑන්ඩ් වුණ බෑන්ඩ් ඇකවුන්ට් අන්බෑන් කරන්න බැරිද? අන්බෑන් කරලා තියෙනවා නම් මේ ඒ ID දාපන්. ස්ක්‍රීන් රෙකෝඩ් එකත් එක්කම ඒ වලට උපරිම දේ කරන්න. හරිද? කවින් රත්නායක උඹට මොකද්ද කොල්ලෝ වෙන්න ඕනේ ඈ? උඹලා තාත්තගේ ඔය වැරදි තියෙන්නේ කොල්ලෝ. හරිද? උඹ මොනවද දාන කමෙන්ට්? උඹට මොකද්ද වෙන්න ඕනේ? මේ හරි ළමයි කට්ටිය මොකද කියන්නේ? උඹ සුදු වෙලාලු මං කොහොමත් සුදුයි මං ලස්සනයි නේ බං. මේ කට්ටිය ගැම්මන් ළමයි. ඒක දන්නවා ඉතින් ඉස්සර ඉඳන්. ආ මට R2X ගේ සටහන කටහඬක් ඇහුණා. නැද්ද? මේ ළමයි ආ ළමයි කට්ටියම ෂෙයා පාරක් දාමු. මේ රැල්ලක් හදන්න ඕනේ. මේක රැල්ලක් වෙන්න ඕනේ. මේක රැල්ලක් හැදෙන්න ඕනේ. මේක අනිවාර්යෙන්ම රැල්ලක් වෙන්න ඕනේ. ඔයාලා දාන POV. දැන් මැච් එකේ ඉඳන් අපිට හම්බෙන ඒවත් මම ස්ක්‍රීන් රෙකෝඩ් එකක් ගත්තා ලයිව් එකේම ස්ක්‍රීන් රෙකෝඩ් එක ගත්තා. ඒ ක්ෂණික RJ හැම වීඩියෝ ක්ලිප් එකක්ම අප්ලෝඩ් වෙන්න ඕන. බ්‍රෝකන් මේ ඉසුරු හැම වීඩියෝ ක්ලිප් එකක්ම මේ අප්ලෝඩ් වෙන්න ඕනේ UID එකත් එක්ක. හරිද? ඉතින් හරි. අනිවාර්යෙන්ම අනිත් පැත්තට සස්පෙන්ඩ් ළමයි ආ. ඔයාලට මේ මොකද්ද මේ WhatsApp group එකක් හදන්න බැරි හින්දා ළමයි මේ Telegram group එකක් හදලා තියෙන්නේ. මේ කිසිම අනවශ්‍ය දේවල් මේ ඔහොම ඉඳන් බ්‍රෝකන්ට ඇඩ්මින් දාන්න. අඩේ කොහෙන්ද? තාම අපි විතරයිනේ. ඔව් ඔහොම ඉඳන් මේ ඇඩ්මින් දාන්නේ කොහොමද බං? දන්නේ නෑ. ටෙලිග්‍රෑම් ටෙලිග්‍රෑම්. අම්මට ටෙලිග්‍රෑම් අපි ඒවා චැට් කරන්න යූස් කරන්නේ නෑනේ. ආ එහෙමද? ආ. ආ. Invite users pin message. දැන් WhatsApp එකේ ඉඳන් ලැප් එක හදන්න නැද්ද? වොරන්ටි නෑ. මේ මොනවාද කට්ටිය රෙඩි වෙන්නේ නම් කට්ටිය රෙඩි වෙන්න කට්ටිය රෙඩි වෙන්න කට්ටිය රෙඩි වෙන්න ළමයි. කට්ටිය රෙඩි වෙන්න ළමයි ලින්ක් එක ෂෙයා කරනවා දැන්. මේ දැන් ෂෙයා කරනවා. මේකේ කතන්දරේ මං ලොකුවට දන්නේ නෑ ළමයි ආ. අර එකෙක් දානවා ටෙලිග්‍රෑම් එකේ මේ ඒක විතරලු කරන්නේ. ඒ ආ හරි හරි. මට දැන්නේ මං තේරුනේ මොකද්ද කියලා. නෑ නෑ ඔය ටෙලිග්‍රෑම් ඇප් එකක් නෑ. මට දැන් මට තේර ළමයි මේ ටෙලිග්‍රෑම් ජිගි ජිගි කරන්න නැතුව මේකත් බලහන් ඈ. ක්‍රිෂාන්ත thank you so much ආදරේ මචං 100 stars. Thank you so much brother. ඔන්න මචං පින් කරා. කට්ටියට මේකට ජොයින් වෙන්න පුළුවන්. මේ ගෲප් එකේ නේම් එක දාලා තියෙන්නේ මචං. මොකක්ද දාලා තියෙන්නේ ළමයි? Hackers POV හරිද? Hackers POV ළමයි මේ කිසිම මැසේජ් එකක් මැසේජ් දාන්න එපා. කිසිම මැසේජ් මුකුත් දාන්න එපා ළමයි. කෙලින්ම බෑන්ම කරලා දාන්න වෙනවා. මැසේජ් දාන්න එපා ළමයි. මැසේජ් දාන්න එපා කට්ටිය ජොයින් වෙනකන් ඉන්න. මේක රැල්ලක් කරන්න ඕනේ ආ. මේක රැල්ලක් කරන්න ඕනේ. ඔයාලගේ සහයෝගය ඕනේ. අලුත් මිස්ට්‍රි ෂොප් ඔක්කොම ගමු. මේ මොකද්ද හැම හැකර් කෙනෙක්ගේම ළමයි මේ ෂෙයා එක වැටෙන්න ඕන ළමයි ආ. එලකිරි සුපිරි කට්ටිය ජොයින් වෙනවා වාසි. ඔයාලට මැච් එකේ CS BR set වෙන හැම මැච් එකම මොකද්ද මේ හැම මැච් එකකම පැනල් යූසර්ස්ලා සෙට් වුණොත් අනිවාර්යෙන් මචං මේ වීඩියෝ ක්ලිප් ෂෙයා කරන්න. ID එකත් එක්කම ෂෙයා කරන්න. ID එක අනිවාර්යෙන් ID එකත් එක්කම ෂෙයා කරන්න. අපි මේ රැල්ල පටන් ගමු ළමයි. අපිට කරන්න පුළුවන්. සම්පූර්ණ මචං හොඳ ඇකවුන්ට් එක මචං බෑන් කරගෙන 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 යද්දි මචං සුපිරියක් ඈ. මේ ඔය අපේ මේ කවුද හයිලයිට් ආපහු ඔය මගේ කන්ටෙන්ට් දාන සෙට් එකක් ඉන්නවනේ. ඒ සෙට් එක අනිවාර්යෙන් මේ කන්ටෙන්ට් එක දාන්න ලින්ක් එක පින් කරලා තියෙනවා. ලින්ක් එක ගන්න, ලින්ක් එක අරගෙන දාන්න. මේ අනිවාර්යෙන් මේ කන්ටෙන්ට් එක හැදෙන්නම ඕනේ ඈ. එලකිරි කට්ටිය ජොයින් වෙන ගමන් ඉන්නේ සුපිරි වාසි පට්ට පදිරි. කට්ටියම ජොයින් වෙන්න ළමයි ආ. කට්ටියම ජොයින් වෙන්න. ඔව් අපි මේ මැච් එකේ ඉඳන් වැඩ පටන් ගන්නවා ළමයි ආ. මේ මැච් එකේ ඉඳන් අම්මට මේ මං ස්කිල් මාරු කරේ නෑ. උඹලා මැච් එක දැම්මද බයි ඉතින්? Krishanthi Chamila thank you so much ආදරේ 50 stars much love. නෑ නෑ මෙහෙමයි නිකන් බෑන් කරන්න නෑ මචං පැනල් යූසර්ස්ලා විතරයි මචං බෑන් වෙන්නේ. බලාගෙන ඉන්න සෙට් එකම ෂෙයා පාරක් දාමු ලයිව් එක ලයික් එකක් දාමු මචං. අනිවාර්යෙන් ගෲප් එකට ජොයින් වෙන්න.. අද BR ගහන්න දෙන්නේ නැහැලු බං හැලෝ. Head there. මං ඔබී යන්නේ අපේ අනිත් උන් පීක් යන්නේ මේ වරෙන් ඈ කිසි අවුලක් නෑ. අපිට අද BR ගහන්න දෙන්නේ නැහැලු ළමයි ආ. ස්කිල් තිබ්බ කියලා ගහන අම්මෝ නේද ඉෂාන් කෝ ඔයා රීජන් කීයද පැටියෝ? ඔයා රීජන් කීයද එකද? Heads up. Account එක අවුල හරි ගියාද? ඔව් බං ඇකවුන්ට් එක අවුල් ඔක්කොම හරි බං. බග් එකක් තිබිලා තියෙන ඇකවුන්ට් එකේ. මේ තව එකක් බෑන්ඩ් වෙච්ච ඇකවුන්ට් මචං අන්බෑන් කරලා දී මේ ඔයාගේ යාළුවෙක් ඉන්නවා ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් හැකියාව සල්ලි වලට අරන් ආපහු හැකියාවෙන් ගහලා බෑන්ඩ් වෙලා ආයේ සල්ලි දීලා අන්බෑන් කරගත්ත ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් අනිවාර්යෙන් එයාලගේ ID එකත් එක්ක අපිව දැනුවත් කරන්න. Got a gun. අයියා. කියලා දානවද? ඇල්ෆා? බලන් ඉන්න සෙට් එකම ලයිව් එක ලයික් එකක් දාමු ළමයි. කට්ටියම ෂෙයා පාරක් දාමු. RJL panel ගහන වීඩියෝ එකක් හම්බුණා. දාන්නද? දාපන් පැනල් ගහන වීඩියෝ එකක් තියෙනවා නම් ඉතින් දාපන්. දාපන් අර ග්‍රුප් එකට දාන්න කියලා. අරකට දාන්න බ්‍රෝ. දාන්න දාන්න. බලන් ඉන්න සෙට් එකම ළමයි. වැදුනොත් එහෙම. මේ මචං අනවශ්‍ය මේ අනවශ්‍ය මැසේජ් මුකුත් දාන්න එපා ළමයි ආ. ආ එලකිරි අඩේ පසින්දු මචං ඔන්න වැඩ පටන් අරගෙන. එලකිරි ගැම්මා. අඩෝ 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 අඩෝ. ඉසුරු වගේ කවුද බයි ඉන්නේ? ඉසුරු නෑ. ඔන්න දැන් කියලා තියෙන්නේ මචං දැන් ඉඳන් මැසේජ් දාන උන්ව මචං මේ බෑන් කරලා දානවා මචං ඈ. ඊට පස්සේ මචං මේ දාන්න අර වැඩේට විතරක් තිබ්බා නම් සුපිරි ඒ ග්‍රුප් එක. මුව වෙන මොකුත් දාන්න දෙයක් නෑ. වෙන කිසිම මැසේජ් එකක් දාන්න එපා ළමයි. මේ අදාළ POV එකයි UID එකයි විතරක් දාන්න ඈ. එක කොල්ලෙක් වැඩ පටන් අරගෙන ඒ UID එක යවලා මචං මේ ඔයාලට සස්පෙන්ඩ් වුණාට පස්සෙම අපි දාන්න මේ පීක් බහිමුද බං? අඩෝ කීයකට ගැහුවද බං පීක් වල?